අයිබෝන් හැමෝටම ඉතින් travel YouTube channel එකත් එක්ක තුන වල ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි අපේ දෙවනි හයිකින් එක නැත්නම් කන්දක් අතින් පටන් ගත්තා. අද යන්නේ වවුල්ගල. ඉතින් ඔයාලා දන්නවා වවුල්ගල ලංකාවේ ප්‍රසිද්ධ ලංකාවේ නයගරා දියඇල්ල කියලා හඳුන්වන වවුල්ගල වල මේව රැජින් සමහරට පේන්නේ අපි වෙනම ක්ලිප් එකකින් දාන්නම් ඒක. ඉතින් අද අපි මග පෙන්වන ඉසුරු මල්ලි ගමේම කෙනෙක් මගේ යාළුවෙක් ඉතින් ඉසුරු මල්ලි එක තමයි මේ ගමන යන්නේ. ඉතින් වැඩි කතා වුණේ කෙලින්ම අපුඩට යන්න. කිව්වත් වගේම අපි කන්ද උඩට ඇවිල්ලා තියෙන. ඉතින් තව පොඩි දුරක් තියෙන යන්න. ඉතින් මෙන්න මේ පාරේ තමයි යන්න තියෙන්නේ. චානු සර්කල් එකක් පෙන්නයි වලට මේ වටේටම. අන්න මාර ලස්සන view එකක් තියෙනවා. විනාශ කරන්න නැතුව ඇවිල්ලා බලන්න පුළුවන් ගම තියෙන මේ සම්පූර්ණම. ඒවත් එකකින් බැඳිච්ච ලස්සන පාරක් තියෙනවා. එන්න ඉතින් මෙතනට උනා කියලා මම හිතන්නේ වලට මගේ සද්ද හැරයක් නැහැ උනන් සද්ද හින්දා. වැඩි කතා නැතුව තව පොඩ්ඩ දුර ඇති. ඔය ටිකක් යන්න. වවුල්ගල මුදුනේ දැන් අපි ඉන්නේ. ඉතින් කොටි ඉන්නවා කියලා අපි බය කරලා පල්ලෙන් පොඩ ප්‍රශ්න දාගෙන ඔයගොල්ලෝ ටික බය වෙලා ආවේ. බය වෙලා ආවත් කම නැහැ. මාරම ලස්සන ප්ලේස් එකක්. මෙතනට අක්කර 52 කියලා කියනවලු. මෙතන මේ තනිකරම තියෙන තනිදලා ඉඩ ප්‍රමාණය අක්කර 52ක් කියලා තමයි කියන්නේ. වවුල්ගල කියලා කියනවා. ඉතින් ඔයාලට පේනවා චානු පෙන්නයි පල්ලේ. වීයෝයේ ගලාගෙන යනවා අර පැත්තේ ඉඳන්. ලස්සනට අපි ගමන පටන් ගත්තා යන්න අරගෙන සාමාන්‍යයෙන් කිලෝමීටර් 4ක් වගේ දුර මං හිතන්නේ මට දැනුණ විදිහට. ඉතින් මාරම ලස්සන ප්ලේස් එකක්. අපි වීඩියෝ ක්ලිප් එකක් බලමු මේ වටේම.
අපි දැන් ගලේ සෑහෙන ප්‍රමාණයක් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවාද මේ ටිකේ මේ ගල් කුට්ටි කැඩලා විසිරලා තියෙනවා. මේ ගමේ කට්ටිය නිකන් කියන්නේ අකුණු ගහනවා කියලා. මේ හරියට මේ වැස්ස වෙලාවට අකුණු ගහනලාවට මේ පැත්තේ ඉන්න බෑ. ඉතින් මේ පැත්තේ සංචාරය කරන කෙනෙක්ට අපි කියන්න ඕනේ වැස්ස වෙලාවට අකුණු ගහන වෙලාවට මේ පැත්තට නම් එන්න එපා. පොඩ්ඩක් ධර්මයේ පලාද. ඒ වගේම දැන් ලොකු වලවල් තියෙනවා. විශේෂයෙන් කියනවා ඔයාලා දන්නවා මේ වැල්දලා අර පැත්තේ. ඔයාලා හැමෝම ගියොත් අයිඩියන් කුල්ල. ඔයාලා ගොඩක් අය යනවා කැම්පින් ගන්න ඇවිදින්න කරන්න යනවා. අර පැත්ත. ඒතර මේ පැත්තේ සීපෝ චාර්කෝ වලට පෙන්නයි. ඊට පස්සේ මේ පැත්තෙන් පේන්නේ යටියන්තොට. ඉතින් හරියට බලුවොත් එහෙම මේ ප්‍රදේශයේ අපි ඉන්නේ. ඉතින් දැන් කෙනෙක් ඉන්නවා නම් කැම්පින් කරන්න වගේ නම් ඇත්තට වඩා හොඳයි. ඉතින් හැබැයි ඒකේ පයිසා ගන්න ඕනේ. තමයි මේ කුටි ඉන්නවා. ඉතින් ඊයේ සීපෝ ඒක කුටි එක අල්ලගෙන තියෙනවා. ඉතින් විසිරු මල්ලි කියපු විදිහට තව පල්ලේ අපිට එනකොට අහු වෙනවා චාලි අයියාගේ පෙරේද අමුණා මේ ගලේ ඉන්නවා කුටි බලාගෙන පොඩ්ඩක් සත්‍යයක් දාන්න බලාගෙන රතින් යටියක් එහෙම අරගෙන ඉන්නවා ඔයාලට කියන්නේ. ඉතින් තව ලස්සනට දැන් කිහිපයක් පෙන්නන්නම්. මේ අපි ඉන්න තැන ඉඳන් වටේටම පෙන්න ටිකක් You brought me alive, but got no alibi. It's a lover's fight without an alibi. You took my hands without an alibi. Everything that brought me alive. Oh, we're all like monsters, playing with the monsters. They brought me alive, but got no alibi. Without an alibi. It's a lover's fight without an alibi. Took my insides. I can't wait no longer. I'm playing with the monsters. Everything that brought me alive. Oh, we're all like monsters, playing with the monsters. They brought me alive, but got no alibi. It's a lover's fight without an alibi. You took my hands without an alibi. ඉතින් ඔන්න අද අපි ගෙනාපු තැන වවුල්ගල ඉඳන් අපි ඔයාලට ගෙනාපු වීඩියෝ ලස්සන වීඩියෝ එකක් ඔන්න අපි ඔයාලට ගෙනාපු වීඩියෝස් වලින් පස්සේ වීඩියෝ එකක් ඉතින් තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියන්න. bell icon එක click කරලා තියන්න. එතකොට අනිවාර්යෙන් අපේ notifications ඉස්සරහින් ගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ subscribe 1000 සම්පූර්ණලා තිබුණේ නැහැ. ගිය පාර කබරගල වීඩියෝ කරන් යනකොට subscribe 1000 සම්පූර්ණ වුණා දවස් දෙකක් යද්දී. ඉතින් ඔයාලට හැමෝටම ආදරේ. ඉතින් ටිකටමත් අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා අපි ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම ඊගා වීඩියෝ ලස්සන තැනක ඉඳලා ගින්න බලාපොරොත්තු වෙනවා. අපි චානුකයි මමයි. ඉතින් තව දෙයක් මතක් කරන්න ඕනේ. මේ travel වලට එන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් අසිය පෙට්ටියක් අරන් එන්න මතක තියාගන්න. මොකද පොඩ්ඩක් දරුණු ඉන්නවා කියලා ඊට අමතරව
නිසා හරි පරිස්සම් වෙන්න. ලස්සන තැනක් ස්වභාව සෞන්දර්යය විඳින්න පුළුවන් තැනක්. විඳලා යන්න විනාශ කරන්න නැතුව අපි ඊගා වීඩියෝ එකේ හමු වෙමු. එතකාල වල ජය වේවා.